කොවිඩ් ව්‍යසනය හමුවේ අවංකව කැපවීමෙන් රාජකාරී ඉටු කළ කැස්බෑව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ නිලධාරීන් ඇගීමේ වැඩසටහනක් පසුගියදා ප්‍රාදේශීය ලේකම් කාර්යාල ශ්‍රවණාගාරයේදී පැවැත්ුණා. මෙහි ඇගීම් සහතිකය ප්‍රධානී සිදු කිරුණේ කැස්බෑව ප්‍රාදේශීය ලේකම් KP ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන්. පළාත් සමාජ සේවා දෙපාර්තමේන්තුව මගින් වාර්ෂිකව වැඩිහිටි නිවාස හා ළමා නිවාස වල නිවාසිකින් සඳහා දෙනු ලබන ත්‍යාග බෙදා දීම පසුගියදා පැවැත්ුණා. ඒ ඌව පළාත් සමාජ සේවා අධ්‍යක්ෂ RHC ප්‍රියන්ති මහත්මියගේ ප්‍රධානත්වයෙන් එෙහිදී ආබාධිත සහිත පුද්ගලයන් සඳහා ලබා දුන් නිවාස ආධාර වැඩසටහන පරීක්ෂා කිරීමද සිදු කෙරුණා. කොරෝනා වසංගතයේ ව්‍යාප්තිය ආරම්භයේ සිටම විවිධ පීඩා සහ පෞද්ගලික අපහසුතා දරා ගැනීමෙන් ශේෂ්ත්‍රගතව සහ කාර්යාලීයව ජනතාවගේ සුබසිත උදෙසා කැපවී සේවයේ යෙදුණු පාදුක්ක ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ නිලධාරීන් ඇගීමේ උරලක් එම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී පසුගියදා පැවැත්ුණා. පාදුක්ක ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ කාර්ය මණ්ඩලය විසින් සංවිධානය කරන ලද මෙම ඇගීමේ වැඩසටහන පැවැත්ුණේ කොළඹ දිස්ත්‍රික් ලේකම් ප්‍රදීප් යසරත්න මහතාගේ ප්‍රධානත්වයෙන්. මෙහිදී කැපවීමෙන් තම සේවයේ ලබා දුන් සියලුම නිලධාරීන් වෙත දිස්ත්‍රික් ලේකම්වරයා සිය ප්‍රශංසාව පළ කර සිටියා. එමෙන්ම මෙහිදී එම නිලධාරීන් වෙත ඇගීම් සහතිකද ප්‍රදානය කළා.